Hi! Hi, hi, hi. Have a great day. ආ යනවා. ඉතින්? ඔව්. I'm fine අනේ, thank you. මොනාද බං මේ රට්ටු කියන කතා? ඇයි මොනවද කියන්නේ? මං මේ කියන්නේ මේ උඹ දැන් ගෙවල් මංකොල්ල කන්න අරන් කියලා කියන්නේ. What? මං ගෙවල්? කවුද අර පිස්සද කියන්නේ? පිස්සා? කවුද පිස්සා? නෑ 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 නෑ, අර ලේකමාද කේලමාද කියන පිස්සා? Who's this fellow? හා? පිස්සෙක් ඌ. මේ ලේකම් මහත්තයාට එහෙම කතා කරන්න එපා. ඔව් ලේකම් මහත්තයා කියන්නේ මේ ගමේ ඉන්න පට්ටම වැදගත් මහත්තයෙක්. වැදගත්? මම දැක්කා එදා වැදගත්. එයාට යුතුකමක් තියෙනවද අනේ? මම මංකොල්ල කනවා කියලා කියන්නේ රට වටේටම ගිහිල්ලා. එහෙම කියන එක හරි නෑනේ. ආ ඉතින් උඹ සන්ග්ලාස් කණ්ණාඩි කොට්ට මුගේ ගෙදර තිබිලා තියෙන්නේ. අය මොකෝ අපි ගිහින් තිබ්බද උඹ සන්ග්ලාස් කොට්ට මෙහෙ? සන්ග්ලාස් කණ්ණාඩි කොට්ට. හෝ හෝ හෝ. Please listen to me, be carefully. හරි? I lost my glass. ඔයාලට මතකයි නේද ඔයගොල්ලන්ගේ වාඩියට වෙලා අපි ටිකක් සෙට් වුණා? ඔයාලට මතකයි නේද මට ටිකක් වැඩි වුණා? ටිකක්? ටිකක් කිව්වට ඉතින් වැඩි වුණා. හ්ම්? අන්න ඒ වෙලාවේදී I lost my glass. මූ ඒක හිඳගෙන ගිහිල්ලා රට වටේටම කියනවා මං කොල්ලකාරයෙක් කියලා. මූ ඇවිල්ලා මට බ්ලේම් කරනවා. ඒක හරි නෑනේ නේ. හැබැයි බං වැඩේ කියන්නේ ඔය ලේකම් මහත්තයාට පට්ට කන්ටැක්ට්ස් තියෙනවා බං. උඹව නම් තද කරයි ආයේ හෙල්ලෙන්නවත් බැරි වෙන්න. Really? හ්ම්. උඹ කියන්නේ මේ ළඟදී උගේ වත්තේ පොරක් පොල් ගෙඩියක් කඩලා මූව පොලිසියට අරන් ගිහිල්ලා දුන්නා. ඇට්ට කැඩෙන්න ගැහුවේ. අවුරුද්දක් හිරේ. පොල් ගෙඩියට. එහෙමද? Oh no. නෝ නෙමෙයි ඔව්. උඹ කියන්නේ ඊට පස්සේ ඇට්ට කැඩිලා ඌ පස්සේ ඌ මැරුණා ඌ. මැරුණා. බොරු නේ. ඈ? මුල ටික නම් මං හොඳට ගිල්ලා, බට් අගට යනකොට ඔයා ෆේල්. ටිකක් ඕවර් ඇක්ටිං වුණා. නැද්ද? හ්ම්. අන්තිම ටික ටිකක් නිකන් වැඩි වුණා කියලා මටත් හිතුණා. හරි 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 හරි. උඹ ගියාංකෝ යාළු පිට්ටකට ගියාංකෝ මචං. මචං එකයි පිට්ටකයිනේ. උඹ ඇත්තටම මංකොල්ල කෑවද නැද්ද? නෑ. මං කෑවේ නෑ. ඔයා නිකමට හිතන්නේ මං මොකටද එක එක පිස්සෝගේ ගෙවල් මංකොල්ල කන්නේ කියලා? ඔයත් මාර මිනිහෙක් නෑනේ. ඔයත් මං ගැන හිතාගෙන ඉන්නේ එහෙමද? ෂිට්. එක්ක කරන ටික්ටොක්. හරි හරි ඉතින් ආයේ ගමුකෝ. හරි නටන්නේ නෑ, ආයේ නටන්නේ නෑ නෑමයි නෑ..